ඇත්තටම අපි සහජීවනය ගැන මෙච්චර කල් ඉගෙනගෙන තියෙනවා. ඇත්තටම මේ වගේ දෙයක් අපි ඉස්ලාම් ආගම ගැන බොහෝ දේවල් ඉගෙනගෙන තිබ්බේ නැහැ. ඒ වගේ දෙයක් ඉගෙන ගත්තේ මේ අද ප්‍රෝග්‍රෑම් එකේදී. ඉස්ලාම් ආගම ගැන ඒ කියන්නේ ජාතීන් අතර සම්බන්ධතාවයේ හැමදේම ඉගෙන ගත්තේ අපි අද. ඒ කියන්නේ ජාතීන් දෙකක් වුණාට දෙවර්ගයක් නෙවෙයි. හැමෝම එක වගේ ඉන්න ඕන ජාතීන් දෙකක් කියලා. එහෙම අවබෝධයක් ඇති වුණා. මේ පල්ලියකට මම ආපු පළවෙනි වතාව. ඉතින් අර චකිතෙත් එක්ක හිතුවේ නෑ මේ වගේ තැනක් කියලා. ඇත්තටම මේ මෙතනට ආවට පස්සේ අර අපේ මයින්ඩ් සෙට් එකේ තිබ්බ දේවල් ගොඩක් වෙනස් වුණා. ඒ කියන්නේ අපි මේ පල්ලියක් ගැන හිතාගෙන හිටපු හිටිය මේ මුළුමනින්ම නැති වුණා. ඒ වගේම තමයි අර ශරියා නීතිය ගැන කිව්වා. ඉස්ලාම් ආගම මූලිකත්වය තියෙන රටවල විතරයි තියෙන්නේ කියලා. ඒ වගේම තමයි අපි අහලා තියෙන දේවල් එක්ක අපි හිතාගෙන හිටියේ නිකන් අර ගෑනු අයව තද කරගෙන ඉන්නවා, හිර කරලා තියෙනවා. මෙතනට ආවට පස්සේ අද දේශනෙත් එක්ක ගොඩක් දේවල් හිතේ තිබ්බ දේවல் ගොඩක් වෙනස් வந்தா. இது இட்டாக்குள்ள இருக்கிற ஒரு பெண்ணையே ஒரு பெண் பார்க்கலாம் என்று இருந்தது. அது நானும் அனுபவித்திருக்கிறேன். ஆகையால இன்று இதுக்கான விளக்கங்கள் எங்களுக்கு மிகவும் தெளிவாக கிடைத்திருக்கிறது. உண்மையில் ஒரு பள்ளிவாசல் இப்படித்தான் இருக்கணும், அவங்களோட மதஸ்தலங்கள் இப்படித்தான் இருக்கணும், அவங்களோட மதங்கள் இப்படித்தான் இருக்கணும். உண்மையை நாங்கள் பெண்களை முஸ்லீம்கள் அடிமையாக வைத்திருக்கிறார்கள் என்ற அந்த எண்ண கருதனங்களிடம் இருந்தது. ஆனால் அதுக்கான தெளிவை இன்றைக்கு நாங்கள் பெற்றிருந்தோம். எல்லா மதத்தையும் விட விசேஷமாக இதில் கற்றுத்தந்தது எல்லாருக்கும் சம உரிமை கற்றுக்கொண்டேன். எனக்கு அது நல்லா பிடித்திருந்தது. அது மட்டும் இல்லாமல் மரணிக்கிற நேரத்தில் ஒரு வெள்ளை துணியோட ஒரு எதிர்பார்ப்பும் இல்லாமல் மையத்தை அடக்கலாம் என்றதை விசேஷமாக கற்றுக்கொண்டேன். அது மட்டும் இல்லை, பள்ளிவாசல் 43 வயது ஆயிட்டு பள்ளிவாசலுக்குள்ளே போகணும், எப்படி இருக்குமென்று நிறைய ஆசையோடு இருந்தேன். இன்றைய நாள் கிரீடம் போல எங்களுக்கு நல்ல ஒரு கிரீடத்தை கொடுத்து இந்த இடத்துல எல்லாவற்றையும் பார்த்து ரசித்து இந்த இடத்துல போகிறதுக்கே மனம் இல்லை சொல்லப்போனால். அப்படி ஒரு මනදක තෘප්තියක් இருந்தது. නමුත් අද ඇත්තටම තනිකරම සිංහලෙන් අපිට මේක දැනගන්න පුළුවන් වුණා. ඒක මම දන්නේ අර ලේවලටම කා වැදුනා මගේ. අද මම නොදන්න ගොඩක් දේවල් දැනගත්තා. මම මෙච්චර කාලයක් හිතාගෙන හිටියේ මුස්ලිම් ආගමේ කාන්තාවන්ට නිසි තැන හම්බ වෙලා නැහැ කියලා. ඇත්තටම මම ලොකු අනවබෝධයකින් හිටියේ කියලා මම අද තේරුම් ගත්තා. කාන්තාවට නිසි තැන හම්බ වෙලා තියෙනවා, නිසි ආරක්ෂාවක් මුස්ලිම් ආගමෙන් හම්බ වෙලා තියෙනවා කියන එක මම අද දැනගත්තා. අවමංගල්‍ය කටයුතු කරන්නේ කොහොමද? ආගමික වතාවත් මොන මොන ආකාරයෙන්ද කරන්නේ? ඒව කරන වෙලාවන් කොහොමද? මෙතෙන්ට කොහොමද අපි පල්ලියකට එනකොට කොහොමද දෙන්නේ? පිරිසිදු වෙලා ඉන්නේ කොහොමද? එතන පල්ලියට ඇතුල් වෙන තැන ඉඳන් මෙතන අවසානයේ දක්වාම මෙතනින් අපි කොහොමද බැහැර වෙලා යන්නේ කියන ඒ ස්ථානයට යනකම් ගොඩක් දේවල් අද ඉගෙන ගත්තා. இஸ்லாத்தினுடைய செயற்பாடுகளும் அது மனித வாழ்வியல் தொடர்பான எண்ணப்பாடுகளையும் தெளிவுபடுத்துகின்ற வகையிலே தெளிவாக அமைந்திருந்தது. இதுவரையும் இஸ்லாமிய சகோதரன் அல்லது சகோதரியினுடைய மரணம் சம்பந்தமாக அங்கு நடைபெறுகின்ற வாழ்வியல் தொடர்பான அந்த விழிப்புணர்வு செயற்பாடுகள் நான் அறிந்ததில்லை. அதேபோன்று வாழ்வியலோடு ஒத்ததாக இஸ்லாம் எந்த வகையிலே தங்களுடைய வாழ்வியலை பிறருக்காக அர்ப்பணிக்கின்றது என்கின்ற விடயங்களை எல்லாம் மிகவும் தெளிவான முறையிலே எடுத்துரைக்கின்றார்கள். வாய்ப்பளித்தமைக்காக நன்றி.